ඔන්න Laravel 10 පෙබරවාරි 14 වැලන්ටයින්ස් ඩේ එක දවසේ රිලීස් වුණා. ඉතින් මම හිතුවා මේ version එකේ ආපු අලුත් දේවල් ගැන ඔයාලව අප්ඩේට් කරන්න. ඉතින් මේ වීඩියෝ එකෙන් අපි බලමු PHP native types ගැන. ඉතින් මේ PHP native types ගැන ඔයාලට සරලව කියලා දෙන්න මට Laravel 9 version එකයි 10 version එකයි දෙකම ඕනම. ඒ නිසා මම ඉස්සෙල්ලාම Laravel 9 version එකෙන් project එකක් create කරගන්නවා. Composer create project Laravel අපි Laravel version එක 9.0 ඊට පස්සේ අපේ application name එක තමයි Laravel 9. හරි ඉතින් Laravel 9 application එක මේ විදියට create වෙනවා. Laravel 9 application එක ඔන්න create වුණා. දැන් අපි Laravel 10 version එකෙන් අපි ඊළඟ application එක create කරමු. මම ඒකට කලින් command එක මම පාවිච්චි කරන්න Laravel app directory එක මම වෙනස් කරා. ඊට පස්සේ මෙතන මම 10 දෙනවා version එක. එහෙම නැත්නම් අපිට version එක අයින් කරන්න පුළුවන්. මොකද latest version එක 10 නිසා එහෙමත් වැඩ කරනවා. ප්‍රශ්නයක් නෑ. right ඉතින් project දෙකම create වුණා. මම ls type කරොත් ls command වලට පේනවා ඇති මගේ project එක. හරි ඔන්න මම Laravel 10 project එක PHP Storm IDE එකනුත් Laravel 9 project එක Visual Code IDE එකනුත් open කරගත්තා. දැන් බලමු මේ native PHP types වලින් මොකක්ද වෙලා තියෙන වෙනස කියලා. ඉතින් මම මේක පෙන්නන්න මම පාවිච්චි කරන්නේ app service provider ෆයිල් එක. මොකද ඒක දැක්ක ගමන් තේරෙනවා වෙලා තියෙන වෙනස මොකක්ද කියලා. ඉතින් අපි ඉස්සෙල්ලාම යමු app service provider ෆයිල් එක ඕපන් කරගන්න. හරි මේ තියන්නේ ෆයිල් එක. මේ ෆයිල් එක මම Laravel 9 project එකෙන් මම ඕපන් කරගන්න. මම දැන් මට මෙතන සර්ච් කරලා ගන්න පුළුවන් app service provider. හරි. ඔයාලට පේනවා ඇති අපි Laravel 9 version එකේ ගත්තොත් මෙතන PHP doc block එකේ තමයි අපේ return type එක දීලා තියෙන්නේ. හැබැයි ඔයාලා Laravel 10 version එක බලුවොත් මේ PHP doc එක අප්ඩේට් කරලා තියෙනවා. ඒ කියන්නේ return type එක මෙතනින් අයින් කරලා return type එක actual return type එක අපේ code එකටම දීලා තියෙනවා. මේක huge update එකක්. මොකද Laravel ලගේ සියලුම repositories වල මේ update එක කරලා තියෙනවා. ඉතින් මෙන්න මේ වගේ ලොකු update එකක් native PHP types වලින් Laravel 10 version එකේදී අපිට බලා ගන්න පුළුවන්. මේ ඔයාලට බලා ගන්න තියෙන්නේ PHP native type update කරපු PR එක. ඉතින් මේකේ ඔයාලට බලා ගන්න පුළුවන් documentation එක update කරලා තියෙනවා. ඒ වගේම අනිත් සියලුම Laravel repositories ටික update කරලා තියෙනවා. හිතන්න මේ කොච්චර කල් යන්නේ නැද්ද මේ වැඩේට. අතර මේ PR එකේ පළවෙනි comment එක මම හිතන්නේ මේ තියෙන්නේ ඔව් ඔක්තෝබර් 11 ඉඳන් තමයි මේ වැඩේ ගිහිල්ලා තියෙන්නේ. ඉතින් මාර ලොකු අප්ඩේට් එකක් ඔයාලට බැලුවල්මට හිතා ගන්න පුළුවන්. ඉතින් මේක තමයි අද මම වීඩියෝ එකෙන් කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ. channel එකට අලුත් කෙනෙක් නම් මම පොඩ්ඩක් කියන්නම්. අතරම channel එකෙන් මම ගොඩාක්ම වීඩියෝස් දාලා තියෙන්නේ Laravel ගැන. ඒ වගේම ඉස්සරහට Vue.js React වගේ දේවල් ගැන ඔයාලත් එක්ක කතා කරන්න මම බලාපොරොත්තු වෙමින් ඉන්නවා. channel එක subscribe කරලා නැත්නම් අනිවාර්යෙන් subscribe කරන්න. වීඩියෝ ගැන අදහස් අනිවාර්යෙන් පහලින් comment කරන්න. යාළුවන්ට දැනගන්න වීඩියෝ එක share කරන්න. ඒ වගේම ඔයාලට පුළුවන් GitHub එකෙන් මම follow කරන්න. මේ තියෙන්නේ මගේ GitHub profile එක. ඔයාලට මෙන්න මෙතන මම follow කරන්න පුළුවන්. මේ තියෙන මම හදපු repositories ඒවත් බලලා කැමති නම් මේවට star එකක් දෙන්න අප්ලෝඩ් කරන්න එපා. එහෙනම් ඊළඟ වීඩියෝ එකෙන් හම්බ වෙමු.